දැන් මේ හයියෙන් ඉන්නේ අපි විතරයි. ගෙවල් නෑනේ අපේ. මෙන්න ස්ටේෂන් එක ළඟ දැන්. ඔන්න කෝච්චි පෙට්ටියක් පේන්නේ, මේ පේන්නේ කෝච්චි පෙට්ටියක්. මෙතන කෝච්චි පෙට්ටියක් නවත්තලා හිතාගන්න වතුර ප්‍රමාණය කොච්චරද කියලා. මේ සිග්නල් කණුව තියෙන්නේ. ඔය සිග්නල් කණුවේ ඔන්න ඔතෙන්ට පිරලා තියෙනවා. ඌටත් වැඩිය තිබ්බ දැන් චුට්ටක් අඩු වෙලා වතුර. මොනවා වෙයිද දන්නේ නෑ. ඉතින් මිනිස්සු කොහේ කොහේ ඉන්නවද හිතා ගන්න බෑ. පුළුවන් නම් බෝට් වලින් හරි මේ පැත්තට ගම්පලට ආව නම් හරි. අජන්ත ෆෝන් එක දුන්නේ දුන්නේ. ඊයේ රෑ ගත්තනේ අජන්තගේ කොළඹ. දැන් අපි ඉන්නේ මේ තුන්වෙනි තට්ටුවේ. කියන්නේ අපෙත් අඩි සාමාන්‍යයෙන් 14ක් විතර යට වෙන්න වතුර ඇවිත් තියෙනවා.